දවසක් හැමෝටම අද මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ Mitsubishi CS1 CS2 CS3 කියන්නේ Mitsubishi Lancer CS කියන මාදිලියේ මොඩිෆිකේෂන් එකක්. ඉතින් CS1 CS2 CS3 මේ හැම එකටම අපිට Evo 7 8 9 කියන version එකේ body kits දාගන්න පුළුවන්. ඉතින් මම මේ කාර් එකට දාන්න යන්නේ Evo 9 කියන body kit එක. මේකේ අපි සම්පූර්ණයෙන් bonnet එක වෙනස් වෙනවා. fenders දෙක, එතකොට front buffer එක, front bumper lower lip එක, ඒ වගේම side skirt දෙක සහ spoiler එක. එතකොට පිටිපස්සේ number plate garnish එක. එතකොට ලොකු modification එකක් මේක වෙනවා. දැන් අපි බලමු මේකේ high කරන body kits මොනවද කියලා. යන් අපි workshop එක ඇතුළට. දැන් ඔයගොල්ලන් දැක්ක මේ කාර් එකට හයි කරන ඔක්කොම පාර්ට්ස් ටික bonnet mud guard buffer මොනවද කියලා spoilers එක මොනවද කියලා ඊළඟට තියෙන්නේ මේ කාර් එකට ආපු ඔරිජිනල් පාර්ට්ස් ටික සම්පූර්ණයෙන් අයින් කරලා අපිට අලුත් පාර්ට්ස් ටික හයි කරගන්න බලමු ඉස්සලා වාහනේ සම්පූර්ණයෙන්ම dismantle කරාට පස්සේ මොන වගේද අපිට දකින්න ලැබෙන්නේ කියලා